එහෙමයි මොහෙන්. මූණ හොඳටම වැඩි බං. All right මචං. පරිස්සමෙන් පලයන් ඈ. Don't worry boys. මම okay. අඳුරු සුන්දරයි. වෙනවා යකෝ. තාත්තා එනවා. තාත්තා එන්නේ. අම්මෝ සිරි. උඹලා තාත්තා එන්නේ නේ. මං යනවා. උඹ ඕන එකක් කරගෙන. එපා එපා ඩී ඒ කැත වැඩ කරන්න එපා හිටපන්. කොල්ලෝ පුතේ කොහොමද ඉතින්? කවුද නම් අර කියපු එක? මේ සම්පූර්ණයෙන්ම කරන විදිය වැරදි නේ මං මං දැන් අර අත්සන්ටලා වැඩේ බලාගෙන ඉඳලා මං මේ ආවේ හරිද? දැන් පුතේ උඹලා බං මේ මෙච්චර බොන්න එපා හරිද? ඒ කියන්නේ මෙච්චර බිව්වහම බං අර ලිමිට් එකක් කියලා එකක් තියෙනවනේ බං. ඒක නිකන් අර වැඩි වෙනවා. මෙච්චර මේ පුංචි උඹලට මෙච්චර ඕනේ නෑ. හරිද? ඒකයි මම කියන්නේ මම මෙතනට ආවේ ඒක කියලා යන්න. හරිද? කොල්ලෝ වුණාම ගහන්න ඕනේ. ඒක ඇත්ත. අපිත් ඔය කාලේ ඔහොම කරා. හරිද? ඒ වුණාට එහෙම එපා. හරි. මේ ආපන්කෝ. මම උඹට වැඩේ මෙහෙම පැහැදිලි කරන්නම්. හරිද? ආ මේක නෙමෙයි. මම මේ උඹලා අම්මට කියන්නෙත් නෑ. උඹ මේ ඔව් කියන්න ඕනෙත් නෑ. ඔය ෂේප් එකේ ඔහොම ඉමු. හරිද? මේ මම මේ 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 විදිහට මම උඹට ඔක පැහැදිලි කරලා දෙන්නම්. දැන් උඹට පේනවද අර අතන ඉන්නවා පුතේ කොල්ලෝ හතර දෙනෙක්. හරිද? ආන් උන් හතර දෙනා උඹට අට වෙනවා නම් අන්න බඩු වැඩි. මොකද්ද? අන්න බඩු වැඩි. එතකොට ඈ. දැන් ආන් එහෙම හතර නම් අට කරගන්න එපා. එහෙම වුණොත් වැඩි. එතකොට බඩු නවත්තන්න ඕනේ. එහෙම නවත්තනවා නම් එච්චරයි. මම හරි එහෙනම් උඹ උඹේ ආතල් එක ගනින්. මං යනවා. දැන් අර අතන හතරයිනේ ඉන්නවා කිව්වේ. ආ? එතන දැන් දෙන්නයි ඉන්නේ. එතකොට දැන් මටද වැදලා තියෙන්නේ තාත්තටද? අනේ මන්දා. වැරදි මට හොඳටම වැරදි ගෙලින් යන්න බෑ. මොනවද පෙව්වේ කෝ පාර පේන්නේ.